समन्ता चक्रवालेषु अत्र गच्छन्तु देवता सद्दम्मं मुनिराजस्य सुनन्तु सग्गमुखदं धम्मसवनकालो अयं बदन्ता धम्मसवनकालो अयं बदन्ता धम्मसवनकालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धස්ස हे අපගේ ශාස්ත්‍රු වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා. පින්වත්නි, භාග්‍යවතුන් වහන්සේ විසින් ලෝක සත්වයා කෙරෙහි මහත් කරුණාවෙන් අනුකම්පාවෙන් වදාළ ධර්මයේ ආකෘතිය තමන්ව නිවීමයි. ධර්මී උත්සාහ කරන්නේ තමන්ව සුවපත් කරන්නටයි. එබඳු සුවපත් භාවයක් අත්දකින සැබෑ ආධ්‍යාත්මික ශ්‍රාවකයෙක් වෙන්න අපට මේ මොහොතේ ඍජු වැඩපිළිවෙලක් නැහැ. ඒ ඍජු වැඩපිළිවෙල හදන්න තමයි අපි නිතර උත්සාහ කරන්නේ. ධර්මයේ පෙන්නලා දෙන වැඩපිළිවෙල තුල ශක්තිමත් වුණොත් කවදාවත් ඔබට අයහපතක් වෙන්නේ නැහැ. ඒකෙන් සැලසෙන යහපත මෙපමණයි කියලා කියන්නත් බෑ. ඒ නිසා වැඩියෙන් ධර්මයේ පිළිබඳ උනන්දු වෙන්න. මොකද මේ ගෙවෙන කාලය ඊටාම අවිනිශ්චිත කාලයක්. ඊටාම අයහපත් කාලයක්. බලාපොරොත්තු වෙන ලෝකයේ බලාපොරොත්තු සහිතව ඉදිරියට යන්න බැරි කාලයක් නිසා අපි වෙනදට වඩා උනන්දු වෙන එක වටිනවා. ජීවිතාවබෝධය ධර්මාවබෝධයේ පැත්තට හැරෙන ශ්‍රාවකෙක් නම් ඔබට මතක ඇති පහුගිය දා අපි සච්ච විභංග සූත්‍රයේ මජ්ක්‍ධිම නිකායේ සච්ච විභංග සූත්‍රයේ මූලික කාරණා කීපයක් පැහැදිලි කළා. ඒකේ දිගුවක් හැටියට තව දේශනාවක් සිද්ධ කළ යුතු බවත් එහි අන්තර්ගතයේ පිළිබඳ පැහැදිලි කරන බවත්. ඒතර සච්ච විභංග සූත්‍රයේ පසුබිම ගැන මම කියන්න යන්නේ. සච්ච විභංග සූත්‍රයේ අන්තර්ගතයයි මෙතන පැහැදිලි වෙන්නේ. මොකද පසුබිම සහ මූලික කාරණා කීපයක් අපි පෙර දේශනාවේදී සඳහන් කරලා පැහැදිලි කරපු නිසා. ඒතර ඔබ දන්නවා දැන් මේ දේශනාව විමසුවා නම් මේ දේශනාව කරන්නේ සාරිපුත්ත හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේ ප්‍රශංසා කළා. උන්වහන්සේ ආසනයෙන් නැගී හිඳලා කුටියට වැඩම කළා. එතකොට භාග්‍යවතුන් වහන්සේට ගෞරවය දීලා සාරිපුත්ත හාමුදුරුවෝ චතුරාර්ය සත්‍ය විස්තර කරන්න පටන් ගත්තා. ඒ චතුරාර්ය සත්‍ය විස්තර කරනකොට දුක පිළිබඳව සාරිපුත්තයන් වහන්සේ පැහැදිලි කරපු අන්තර්ගතය මූලික ලක්ෂණය අපි පැහැදිලි කළා. දුක පිළිබඳව ධම්මචක්කපවත්තන සූත්‍රයේ තියෙන පාඩය විස්තර කරලා පැහැදිලි කරපු ඉතාම අපූර්ව දේශනාවක් මේ දේශනාව තුළ තියෙන්නේ. එතකොට අපි දුක පිළිබඳ තෝරද්දී ජාති දුක, ජරා දුක, ව්‍යාධි, මරණ ඔය විදිහට කතා කළානේ. ඉපදීමේ දුක, ජරාවට පත්වීමේ දුක, මරණයට පත්වීමේ දුක, ශෝක, වැළපීම්, කායික දුක්, මානසික දුක්, සුසුම් හෙලීම්, කැමැති දේවල් නොලැබීම, හකුළුවල කිව්වාම පංච උපාදානස්කන්ධ දුක කියලා මෙහෙම අර මූලික බුද්ධ වචනයේ තුල තියෙන අන්තර්ගතයේ පිළිබඳ යම් අදහසක් මතු වුණානේ. දැන් මේ අදහසට දක්වන විවරණයනේ දැන් මෙතන තියෙන්නේ. ඒතකොට ජාතිය කියන එක අපි තේරුවා. ඒක පැහැදිලිව ගිය වර දේශනාවේ කිව්වා. දැන් කෙටියෙන් කිව්වොත් එහෙම යාතේ සන්තේ සංසත්තානං තම්මි තම්මි සත්තනිකායේ ජාති සංජාති ඔක්칸ති අබිනිබ්බන්ති කන්දානම් පාතු භවෝ ආයතනානම් පටිලාභෝ අයං උච්චතාවුසෝ ජාති කියලා තේරුවා. ඒක අපි දෙපැත්තකින් පුද්ගලයා Tamanගේ సంతానගත අවබෝධය හදා ගන්න ඕන කියලා මතක් කළා. ඒක ක්ෂණිකව සිද්ධ වෙන ජාතිය තුල, කියන්නේ මේ මොහොත තුල පවා අපි ජාතිය තුල ඉන්න බව තේරුම් ගන්න ඕන. ඒත් එක්කම අපි තේරුම් ගන්න ඕන දෙයක් තමයි ඉපදෙමින් මැරෙමින් යන ගමන තුලදී තැන සත්ව ලෝකවල උපත හට ගැනීම, බැස ගැනීම, මව් කුසක බැස ගැනීම, මේ විදියට ප්‍රතිසන්දිගත වීම තුල ජාතිය හැදෙන විදියත් අපි මේ දෙපැත්තෙන්ම තේරුම් ගන්න ඕනේ. නැත්නම් දුක්ඛ සත්‍ය අවබෝධයේ පැත්තට
දුක්ඛ සත්‍ය අවබෝධයේ පැත්තට ශ්‍රාවකයෙක්ගේ හිත නැමින්නේ නැහැ. ශ්‍රාවකයෙක්ගේ හිත බර වෙන්නේ නැහැ. ඒතර ඒක දෙපැත්තකින් තේරුම් ගත යුතුයි. ඊට පස්සේ දැන් ඊළඟට උන්වහන්සේ පැහැදිලි කරන දේ තමයි ජරා. කතමං චෞසෝ ජරා. ජරාව කියලා. දැන් මේ ජරාපි දුක්ඛං කියලා ධර්මයේ තියෙනවා තමයි. නමුත් ජරාව පිළිබඳ ඊටාම පළල් ගැඹුරු අර්ථ දැක්වීමක් මෙතන තියෙනවා. ජරාව කියන්නේ මොකක්ද කියලා විස්තර කරලා තියෙනවා. මේක දැනගන්න එක වැදගත්. මොකද මේ සත්‍යනේ චතුරාර්ය සත්‍යනේ පින්වත්නි අපිට අවබෝධ කරගන්න තියෙන්නේ වෙන මොකක්වත් නෙමෙයිනේ. ඒතර මේක අවබෝධ කරගන්නවා නම් අපිට වෙන විකල්පයක් නැහැ. මේක ඊටාම පැහැදිලිව තේරුම් ගන්නයි තියෙන්නේ. මේ සත්‍ය අවබෝධය කරා යනවා නම් එයා අවබෝධ කරගන්න තියෙන සත්‍ය හතරක්. මේක අවබෝධ නොවිච්ච නිසා තමයි ඔබයි මමයි අපි ඔක්කොම ඉපදෙමින් මැරෙමින් සංසාරේ යන්නේ. මේක තමයි පරමාර්ථ සත්‍ය. ඒතර බුදු කෙනෙක් මතු කරපු සත්‍ය හකුලුවා දක්වද්දී මේ චතුරාර්ය සත්‍ය පිළිබඳව අර්ථ දැක්වීම බොහොම ප්‍රශස්තයි පින්වත්නි. එතකොට ජරාව කියලා කියන්නේ මොකද්ද? කතමං චෞසෝ ජරා. මොකද්ද ජරාව කියලා කියන්නේ? දැන් බලන්න ජරාව සාරිපුත්ත හාමුදුරුවෝ තෝරන විදිහ. යා තේසං සත්තානං තම්හි තම්මි සත්තනිකායේ ජරා ජීර්ණතා කණ්ඩිච්ඡතා පාලිච්ඡං වලිත්නවතා ආයුනෝ සංහානි ඉන්ද්‍රියානම් පරිපාකෝ අයං උච්චතා උසෝ ජරා. ඔන්න ජරාව තෝරන විදිය. මොකක්ද ජරාව කියලා කියන්නේ? ඒ සත්වයන්ගේ යා තේසං සත්තානං තම්හි තම්මි සත්තනිකායේ ඒ සත්වයන්ගේ සත්ව ලෝකවල දිරීමක් තියනවද? දිරනවද? දිරා යන ස්වභාවයක් තියනවද? කැඩීමක් තියනවද? මොනවද කැඩෙන්නේ? ඇයි දත් එහෙම කැඩෙන්නේ? කෙස් ගස් එහෙම කැඩෙන්නේ? කැඩීමක් තියනවද? ජරා ජීර්ණතා කණ්ඩිච්ඡං කැඩීමක් තියනවද? කෙස් ආදිය පැසීමක් තියනවද? පාලිච්ඡං පැහෙනවනේ කෙස් සුදු පාට වෙන්නේ. ඇයි සුදු පාට? ජරාව නිසා. මේ ජරා කියන ස්වභාවය අත්දකින්න ඕන. මේ Tamanගේ ජීවිතයේ දත් කැඩෙනකොට, හැම රැලි වැටෙනකොට, කෙස් සුදු වෙනකොට මේ ජරාව නේද මං අත්දකින්නේ. ජරාපි දුක්ඛං කියලා භාගතුන් වහන්සේ වදාලේ මේක නේද කියලා අපි ඒක දැනගන්න ඕන. දැනගෙන පාඩ කරගත්තත් කමක් නැහැ. පාඩ කරන්න එපා කියලා බුදුදහමේ කියලාත් නැහැ. එහෙම කර නොකර ඉන්න ඕන කියලා අපි ඔබට බල කරන්නේ නැහැ. නමුත් මේක යථාර්ථයේ තේරුම් ගන්න එපායයි. එතකොට පාඩ කරගන්න කෙනෙක් පාඩ කරගත්තාවේ. ඉතින් ඒකට කමක් නැහැ. නමුත් මේ යථාර්ථය මේක නේද ජරාව කියලා තේරුම් ගන්න ඕනේ. හැබැයි කවදාවත් කෙස් පාට කරන්න හිතෙන්නේ නැති දවසක් එයි මේ විදිහට කල්පනා කරන ගියොත්. එදාට සනීපෙට නිදා ගන්න පුළුවන්. සනීපෙට නැගිටින්න පුළුවන්. සනීපෙට දුක ඉවර කරන්න පුළුවන්. එතකොට යා තේසං සත්තානං තම්හි තම්මි සත්තනිකායේ ජරා ජීර්ණතා කණ්ඩිච්ඡං පාලිච්ඡං. කෙස් ආදී පැසීමක් තියනවද? සමෙහි රැළ වැටීමක් තියනවද? ආයුෂයාගේ ගෙවීමක් තියනවද? ඇස්කන් ආදී ඉඳුරන්ගේ මෝරා යාමක් තියනවද? ප්‍රියාශ්මතුනි මෙය තමයි ජරාව. යොන්න ජරාවටපත් වෙන එක. එතකොට මේ ජරාවටපත් වෙනවා කියන එකත් දෙපැත්තකින් දැනගන්න. කෙස් පැහෙන එක ජරා තමයි. රැලි වැටෙන එක ජරා තමයි. අනිත්‍යතාවය තමයි. ජරාවටපත් වීම තමයි. දත් කැඩෙන එකත් ජරාව තමයි. හැම රැලි වැටෙන එකත් ජරාව තමයි. ආයුෂයාගේ ගෙවීම ජරාව තමයි. ඇස්කන් ආදී ඉඳුරන්ගේ මෝරා යාම ජරාව තමයි. හැබැයි මේක નિરાයාසයෙන් හැම මොහොතකම සිද්ධ වෙන ආකාරය අපි දැනගන්න ඕනේ. මේක මේ කාලයක් ගියාම වෙච්ච දෙයක් නෙමෙයි. කාලයක් ගිහින් මේ සිද්ධ වෙච්ච අත්දැකීමක් නෙමෙයි මේක. මේ අත්දැකීම පින්වත්නි මොහොතක් ගානේ සිද්ධ වෙමින් පවතින දෙයක්. ජරාව මොහොතක් ගානේ ඇති වෙනව නැති වෙනව ඇති වෙනව නැති වෙනව. ඒතර මොහොතක් ගානේ ඇතිවි දිරදිරා නිරුද්ධ වෙවි යනවනේ. ඒතර නිරුද්ධ වෙවි යනකොට නිරන්තරයෙන්ම සිද්ධ වෙන ක්‍රියාවලියක්. එකපාරම වුණා නෙමෙයි. නිරන්තරයෙන්ම සිද්ධ වෙනවා. මේ දිරණ එක. එතකොට
මේ දිරණ එක මොහොතක් ගානේ මම මේ දි รา පත් වෙනව නේද කියලා දකින්න ඕනේ. ඒක නිකම්ම දකින්නත් බෑ. ඒකට අවශ්‍යයි භාවනාමය ඥානයක්. එහෙම නැත්නම් මේ කොහොමද මොහොතක් ගානේ දිරන්නේ? චිත්තජ රූප කොහොමද මොහොතක් ගානේ? ඒ කියන්නේ චිත්තජ රූප කොහොමද පහළ වෙන්නේ? එතනම නිරුද්ධ වෙන්නේ කොහොමද? මේ දිරණ එක ගැනනේ කතා කරන්නේ. ඒක අවබෝධ කරගන්න භාවනාව අවශ්‍යයි. භාවනාවෙන් තොරව එයාට දුක්ඛ සත්‍ය අවබෝධ කරගන්න පුළුවන් ද එහෙමනම් බෑ. දක්ෂ ඥානවන්ත කෙනෙකුට යම් දැනුමක් නුවණක් හදාගන්න පුළුවන්. නමුත් මේ දිරණ එක තුල පවතින සැබෑම යථාර්ථය ඇත්තම කතාව තේරුම් ගන්න නම් යා අනිවාර්යෙන්ම භාවනාවකට යොමු වෙන්නම අවශ්‍යයි. භාවනාවකට යොමු වෙන්න ඕන. ඊළඟට කියනවා බුදුරජාණන් වහන්සේගේ දේශනාව ඇසුරින් සාරිපුත්තයන් වහන්සේ මතක් කරනවා කතමංචාවුසෝ මරණං. මොකද්ද ප්‍රියායුෂ්මතුනි මරණය කියලා කියන්නේ? යා තේසං තේසං සත්තානං තම්හි තම්හි සත්තනිකායේ චුති වචනතා භේදෝ අන්තරදානං මච්චු මරණං කාලකිරියා කන්දහනම් භේදෝ කලේබරස්ස නික්කේපෝ ජීවිතේන්ද්‍රියේසු පච්චේදෝ ඉදං උච්චතාවුසෝ මරණං. ඔන්න මරණයේ තෝරන විදිය. දැන් මරණම්පි දුක්ඛං කියවට මරණී දුකයි කියවට මරණී කියන්නේ කුමක්ද කියලා ඊටාම පැහැදිලිව තියෙන සත්‍ය විභංග සූත්‍රය. මොකද්ද? යා තේසං තේසං සත්තානං තම්මි තම්මි සත්තනිකායේ ඒ සත්ව ලෝකවල ඒ සත්වයන් තුල සත්වනිකායන් තුල චුත වීමක් තියනවාද? චුති වචනතා ભેදෝ අන්තරදානං. චුත වෙන ස්වභාවයක් ඇද්ද? බිඳී යාමක් ඇද්ද? අතුරුදහන් වීමක් ඇද්ද? අන්තරදානං. මච්චු මරණං මරණයටපත් වීමක් ඇද්ද? කලුරිය කිරීමක් ඇද්ද? උපාදානස්කන්ධයන්ගේ බිඳී යාමක් ඇද්ද? අන්න කන්දානම් ભેදෝ උපාදානයන්ගේ බිඳී යාමක් ඇද්ද? ශරීරයේ බැහැර දැමීමක් ඇද්ද? කන්දානම් ભેදෝ කලේබරස්ස නික්කේපෝ ශරීරයේ බැහැර කළ අයින් කරලා දානවා. පාවිච්චියට ගන්නෙ නැහැ. පරිහරණයට නුසුදුසුයි. මේක තමයි ප්‍රියායුෂ්මතුනි ජීවිතේන්ද්‍රිය රූපේ බිඳ වැටීමක් ඇද්ද? පින්වත් ප්‍රිය ආයුෂ්මතුනි මේක තමයි මරණය. එතකොට මේක මරණයත් දෙපැත්තකින් දැනගන්න ඕන. මොකද්ද? ජීවිතේන්ද්‍රිය රූපේ බිඳ වැටෙනවා කියන එක මරණය තමයි. කාලුරිය කරනවා. ඊට පස්සේ ආයුෂ උණුසුම විඥානෙ පිට වුණාම මැරුණා කියලා අපි කතා කරන සංසිද්ධිය තියෙන්නේ. බිඳී යාම ඒ සත්වයන්ගේ ඒ සත්ව ලෝකවල අතුරුදහන් වීම. ඒක පැත්තකින් තේරුම් ගන්න. ඒ වගේම මෙතන බොහොම ලස්සන වචනයක් තියෙනවා. කන්දානම් ભેදෝ කලේබරස්ස නික්කේපෝ කියලා. කාලක්‍රියා කරන එක මච්චු මරණය කියන එක ඇත්ත. මරණයට පත්වීම කියන එක. ඊට පස්සේ මෙතන කියනවා මේ කන්දානම් ભેදෝ ස්කන්ධයන්ගේ බිඳී යාමක් තියෙනවා. අන්න ඒ පැත්තෙනුත් අපි තේරුම් ගන්න ඕනේ. තව පැත්තකින් මොකද්ද? ස්කන්ධයන් පහළ වෙලා එතනම නිරුද්ධ වෙලා යනවා. ඒ කියන්නේ ක්ෂණිකවත් එහෙනම් අපි ඉන්නේ මේ මරණය තුල තමයි. ඇයි? ස්කන්ධයන්ගේ බිඳී යාම ක්ෂණයක් ගානේ සිද්ධ වෙනවද නැද්ද? සිද්ධ වෙනවා. ඇහින් රූපේ දකින්නකොට චක්කු විඥානේ පහළ වෙලා විඥානස්කන්ධය හටගෙන නිරුද්ධ වෙනවද නැද්ද? නිරුද්ධ වෙනවා. දැකීම් මාත්‍රය තුලම මේක සිද්ධ වෙනවද නැද්ද? ඒ කියන්නේ දැකීම් මාත්‍රය තුලම මේ කාරණේ සිද්ධ වෙනවා. දැකීම් මාත්‍රය තුලම මේ සත්‍ය අපි අත්දකින්නවා. එහෙමනම් අපි ඉන්නේ කොතනද? අපි ඉන්නේ මොහොතක් ගානේම මරණ දුක අත්විඳිමින්. අනේ මේ පැත්තෙන් ටික ගැඹුරින් තේරුම් ගන්න ඕනේ. එතකොට තමයි දුක්ඛ සත්‍ය පිළිබඳ ඉතා ප්‍රශස්ත අවබෝධයක් කරා යන්න පුළුවන්. කන්දානම් ભેදෝ ස්කන්ධයන්ගේ බිඳීම මොහොතක් ගානේ සිද්ධ වෙන ආකාරය දැක ගන්න ඕන. එතකොට මේ චක්කු විඥානේ පහළ වෙලා ඒ දකින්න රූපයට අදාළව පින්වත්නි Taman තුල සංඥා පහළ වෙනවද නැද්ද? පහළ වෙනවා. සංඥා ස්කන්ධයක් ඒ පහළ වෙන්නේ. එතකොට ඒ සංඥා හිටලා මනසේ ඒ සංඥා මතම පිහිටා ඉන්න පුළුවන්ද? බෑ. ඒ සංඥාව හටගෙන නිරුද්ධ වෙලා යනවා. අන්න ස්කන්ධයන්ගේ බිඳී යාමක් එතන එකපාර හටගත්ත තැනම තියෙනවද නැද්ද? තියෙනවා. ඒතර ඒ දැක්ක රූපයට අනුව සුඛ වේදනා හෝ දුක්ඛ වේදනා හෝ අදුක්ඛම සුඛ වේදනා එතනම ඇති වෙනවා.
නමුත් මේ වේදනාව දිගටම තියනවද පින්වත්නි? නෑ. එතන වේදනාව ඇති වෙනවා කියන්නේ Taman තුල පහළ වුණේ වේදනා ස්කන්ධයක්. ඒ වේදනා ස්කන්ධයක දිගට පවතින්නේ නෑ. ඒ වේදනා ස්කන්ධය ඇතිවි නැතිවි යනවා. එහෙනම් වේදනා ස්කන්ධේ පහළ වෙලා නිරුද්ධ වෙලා ස්කන්ධයන්ගේ බිඳීමක් එතන තියෙනවද නැද්ද? තියෙනවා. ඊට අනුව පින්වත්නි සංස්කාර ධර්මයන් Tamanගේ හිත තුල ගොඩ නැගෙනවා. ඒ සංකාර ධර්මයන් හිත තුල ජනිත වෙලා ඒ සංකාර ධර්මයන් ජනිත වෙච්ච තැනම නිරුද්ධ වෙලා යනවද නැද්ද? ජනිත වෙච්ච තැනම නිරුද්ධ වෙලා යනවා. ඉතින් එහෙම ජනිත වෙච්ච තැනම නිරුද්ධ වෙලා යනවා නම් ඇති වෙලා නැති වෙලා යනවා නම් ඒක සදාකාලිකයි ස්ථිරයි. මෙහෙම කතා කරලා ගන්න පුළුවන් දෙයක ගන්න බෑ. එහෙම කතා කරලා ගන්න බෑ. හටගෙන නිරුද්ධ වෙලා යන ස්වභාවයටයි ඒක ආйти. එවන මේ ස්වභාවය අපි හොඳට තේරුම් ගන්න ඕන පින්වත්නි. මේ ස්වභාවය තේරුම් ගන්න ඕන. ඊට පස්සේ පින්වත්නි නැවත රූපය අර නාම ධර්ම ඇසුරෙන් රූපේ කම්පණයට පත් වෙනවද නැද්ද? පත් වෙනවා. අපි ඒකට කියන්නේ මොකද්ද? මීට කලින් කියලා තිනවා. ඒකට කියන්නේ චිත්තජ රූප කියලා. ඒතර රූපේ කම්පණයට පත් වෙනවා නම් ඒ චිත්තජ රූප වලට අනුව රූපේ හටගෙන නිරුද්ධ වෙනවද නැද්ද? එහෙනම් මේ ඇති වෙලා නැති වෙලා යාම කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම භවයෙන් වැසී යාම කියන එක පැත්තක්. අනිත් පැත්තෙන් ස්කන්ධයන්ගේ මෙතන කියන කතාව අපි ඊටාම හොඳින් තේරුම් ගන්න ඕන. කන්දානම් බෙහෙදෝ කලේබරස්ස නික්කේපෝ. ස්කන්ධයන්ගේ බිඳීම මරණය කියලා කියන එක. ස්කන්ධයන්ගේ බිඳීම ක්ෂණයක් ගානේ සිද්ධ වෙන ආකාරය අපේම මනස තුලින් අපි ඒක පැහැදිලිව දැනගන්න ඕනේ. එහෙනම් දැන් මරණම්පි දුක්ඛං කියන එක අවබෝධය අපි කොච්චර පළල්ව හදා ගන්න ඕනද? එතකොට මේ දුක අවබෝධ කරනවා කියන එක මොනතරම් සවිස්තරාත්මක කතාන්දරයක්ද? විස්තරාත්මක පණිවිඩයක්ද කියලා අපි ඊටාම හොඳින් මේ යථාර්ථය අපි තේරුම් අරගෙන ඉන්න ඕන. අන්න ওই විදියටයි මරණය අපි තේරුම් ගත යුත්තේ. ඊළඟට පින්වත්නි දැන් සාරිපුත්තයන් වහන්සේ පැහැදිලි කරනවා කතමෝ චාවුසෝ සෝකෝ ආයුෂ්මතුනි මේ ශෝකය කියන්නේ කුමක්ද? මොකද්ද පින්වත්නි ශෝකය කියලා කියන්නේ? යෝකෝ ආවුසෝ අඤ්‍යතරඤ්‍යතරේ බුදුරජාණන් වහන්සේ මේ සාරිපුත්තයන් වහන්සේ පැහැදිලි කරනවා යම් ප්‍රිය ආයුෂ්මතුනි විවිධාකාරී විපත් වලට පත් වෙනවා. සමන්නාගතස්ස අඤ්‍යතරඤ්‍යතරේන පුට්ටස්ස සෝකෝ සෝචනා සෝවිතත්තං අන්තෝ සෝකෝ අන්තෝ පරිසෝකෝ අයං උච්චතාවුසෝ සෝකෝ. මෙන්න මෙහෙම කතාවක්. මොකද්ද? විවිධාකාර ප්‍රියාශ්මතුනි මේ ශෝකය කියන්නේ මොකද්ද? විවිධාකාර විපත්වලදී ඕනෑම විපතකදී පීඩා විඳින කෙනෙක් තුල ඒ විපත නිසා ඉවසගෙන ඉන්න බැරි දුක් වේදනාවක් විඳින කෙනෙක් තුල යම් කිසි ශෝක කිරීමක් තියනවාද? එතකොට ශෝකය ඇති වෙන්නේ වේදනාව පදනම් කරගෙන. ඒ කියන්නේ ඒක දරා ගන්න බැරි කම නිසා ශෝක කිරීම ඇති වෙන්නේ. ශෝකයෙන් තැබීමක් ඇද්ද? ශෝකීව සිටින බොහෝම මුව හැකිලීගෙන ශෝකයෙන් සිටින ස්වභාවයක් ඇද්ද? සිත දවාලන හිත පුච්චන යම් ශෝකයක් ඇද්ද? හිත හාත්පසින්ම දවාලන හැම තැනින්ම හිත අවුලුවන ශෝකයක් ඇද්ද? ප්‍රියාශ්මතුනි මේක තමයි ශෝකය. එතකොට මේ ශෝකය හිත දවාලන ඒ කියන්නේ මොකක් හරි විපතක් නිසා විඳින මේ කෙනා තුල යම් කිසි තැවීමක් ඇද්ද? ඊට පස්සේ
හිත දවාලන ස්වභාවයක් ඇද්ද? මෙන්න මේක ශෝකය කියලා කියනවා. ඒතර මේ ශෝකය කියන එක අපි තේරුම් ගන්න ඕන. මේ ශෝකය කියන එක මේ හිත දවාලනවා කියන එක එක දිගට දැවෙනවා නෙමෙයි. හිත පිච්චෙනවා කියන එක එක දිගට පිච්චෙනවා නෙමෙයි. හාත්පස හැම වෙලාවකම දවනවා නෙමෙයි. තමන්ට ඉවස ගන්න බැරි නොහැකි ඉවස ගන්න බැරි දුකක් දුක් වේදනාවක් එක දිගටම හිත තුල පවත්වනවත් නෙමෙයි. ඒතොර මේ ඕනෑම විපතකදී පීඩා විඳින කෙනෙක් තුල මේ දුකක් හට ගන්නවා නම් ඒ දුක එක දිගටම ක්‍රියාත්මක වෙනවත් නෙමෙයි. මේක ඇති වෙලා නැති වෙලා යන හුදු හැඟීමක් කියන එක අපි හොඳට තේරුම් ගන්නවා. එතකොටයි දුක්ඛ සත්‍ය අවබෝධ වෙන්නේ. නිකම්ම හැඟීමක්. ශෝකය කියන්නේ හැඟීමක්. සත්‍ය වශයෙන්ම හිත තුල මතුවෙන හුදු නාම ධර්මයක්. මේක මේ ශෝකය කියන එක එක දිගට පවතින එකක් නෙමෙයි. අපි යන්නේ මේ පැත්තෙන් තේරුම් ගන්නත් අවශ්‍යයි. මේ ශෝකය කියන්නේ නිකන් හිත තුල උද්ගත වෙච්ච හැඟීමක්. ඒක හිතේ වේදනාවත් එක්ක ඇතිවෙච්ච දුක් වේදනාවත් එක්ක ඇතිවෙච්ච යම්කිසි ශෝක ජනක තැවීමක්. හිත දවාලන ස්වභාවයක්. හිත දවාලන ස්වභාවය මේ සම්පූර්ණයෙන්ම නාම ධර්මයක්. මේක එක දිගට පවතින ස්වභාවයක් නෙමෙයි. හිත දැවෙනවා නම් දැවි දැවි නිරුද්ධ වෙවි දැවි දැවි නිරුද්ධ වෙවි යන ස්වභාවයක් තියෙන්නේ කියලා ශෝකය පිළිබඳ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයාට අවබෝධයක් තියෙනෝනේ. එතකොට මේ අවබෝධය තමයි මේ දුක්ඛාර්ය සත්‍ය කියලා කියන්නේ. දුක පිළිබඳ ආර්ය සත්‍යයක්. මෙතකොට දුක පිළිබඳ ආර්ය සත්‍යයේ සීමාව අපිට හරිම පටුයිනේ. භාගතුන් වහන්සේගේ තමයි දුක්ඛ සත්‍යයේ සීමාව. දුක්ඛ සත්‍යයේ දුක්ඛ ඥානය, දුක්ඛ සත්‍ය අවබෝධات ඥානයේ බුදුරජාණන් වහන්සේගේ තුල සීමාවක් නැහැ. නමුත් අපි තුල සීමාවක් තියෙනවා. අපිට මේකේ තේරෙන්නේ නැහැ හරියට. එතකොට අපි මේ සීමා සහිත දුක්ඛ සත්‍ය පිළිබඳ අවබෝධයක් අපිට තියෙන්නේ. ඒ සීමා සහිත අවබෝධය පිළිබඳ අපි ක්‍රමානුකූලව ලඝු වෙනවා නම්, ක්‍රමානුකූලව ගොඩ නැගෙනවා නම්, ඒ ගොඩ නැගෙනකොට දුක්ඛ සත්‍ය පිළිබඳව අපි තුල ඇතිවෙන අවබෝධය තුල ශක්තිමත් වෙනකොට ඒ ශක්තිමත් ශ්‍රාවකයා තුල මේ දුක්ඛ සත්‍ය අවබෝධය ස්ථාවර වෙනකොට තමයි සත්‍ය අවබෝධයේ පැත්තට ඒ ශ්‍රාවකයන් නැමෙන්නේ. එතකොට මේ ශෝකය කියන්නේ හිත තුළ ඇතිවෙන හැඟීමක්, දැවෙන ගතියක් තියෙනවා. ඒ දැවෙන ගතිය බාහිරින් හොයන්න බෑ. ඒ දැවෙන එක අල්ලා හොයන්න බෑ. නමුත් මේක සම්පූර්ණයෙන් නාම ධර්මයක්. මේ නාම ධර්ම එක දිගට පවතින්නේ නැහැ. ඇති වෙලා නැති වෙලා යන, නිරුද්ධ වෙලා යන ස්වභාවයටයි මේ දැවීම ආйти කියලා ඒ ශ්‍රාවකයා බොහෝම පැහැදිලි නුවණක් හදා ගන්න ඕනේ. ඊළඟට භාගතුන් වහන්සේ මතක් කරනවා කතමෝචාවුසෝ පරිදේවෝ. ඔන්න ඊළඟට පරිදේවය ගැන කියනවා. දැන් මේ වචන අපි අහලා තිබ්බට මේක විස්තර නැහැනේ. මේ විස්තර තියෙන සත්‍ය විභංග සූත්‍රයේ. දැන් මේක තවත් තේරුම් ගන්න ඕන නම් හොඳට විස්තර කරලා බලන්න පින්වත්නි. යෝකෝ ආවුසෝ අඤ්ඤතරඤ්ඤ තරේන ව්‍යාසනේන සමන්නාගතස්ස අඤ්ඤතරඤ්ඤ තරේන දුක්ඛ ධම්මේන පුට්ටස්ස ආදේවෝ පරිදේවෝ ආදේවනා පරිදේවනා ආදේවි තත්තං පරිදේවි තත්තං අයං උච්චතාවුසෝ පරිදේවෝ. මොකද්ද මේ පරිදේවය කියන්නේ? පරිදේවී කියන්නේ විවිධාකාර විපත් අපි කරා පැමිණෙනවා. ඕනෑම විපතකින් පීඩා විඳින කෙනෙකු තුල ඒ විපත නිසා ඉවසා ගන්නට නොහැකි දුකකින් වේදනා විඳින කෙනෙක් තුල යම් හඬා වැළපීමක් ඇද්ද? එහෙනම් ඒකටත් හේතුව මොකද්ද? දුක් වේදනාව. හඬා වැළපීමක් ඇද්ද? නම් ගොත් කියමින් හඬා වැළපීමක් ඇද්ද? හඬා වැළපෙන ස්වභාවයක් ඇද්ද? ඒ ස්වභාවයට කියනවා පරිදේවය කියලා. හැඬීම. එතකොට මේ හැඬීමේ ක්‍රියාවලිය ඇති වුණේ මොකක් නිසාද? නාම ධර්ම නිසා. නාම ධර්මයේ නිසා රූපයට කරපු බලපෑමක් තමයි හැඬීම කියලා කියන්නේ. එතකොට දුක්ඛ සත්‍ය පිළිබඳ මේ පරිදේවයේ තේරුම් ගනිද්දී අපි තේරුම් ගන්න ඕන යෝකෝ ආවුසෝ අඤ්ඤතරඤ්ඤ තරේන ව්‍යාසනේන සමන්නාගතස්ස අඤ්ඤතරඤ්ඤ තරේන දුක්ඛ ධම්මේන පුට්ටස්ස ආදේවෝ පරිදේවෝ ආදේවනා පරිදේවනා ආදේවි තත්තං පරිදේවි තත්තං අයං උච්චතාවුසෝ පරිදේවෝ. අන්න එහෙමනේ තෝරන්නේ. ඕනෑම විපතකදී ඉවසා ගන්න බැරි දුක් වේදනාවක් පදනම් කරගෙන
යම් හඬා වැළපීමක් ඇද්ද නම් ගොත් කියා නේ අපිට මේ මොකක්ද උනේ දරුවට මොකක්ද උනේ අම්මට තාත්තට මොකක්ද උනේ කියලා අර වැළපීමක් පපුවට අත් දෙකෙන් ගහ ගහ කෑ ගහන ගතියක් තියෙනවා නම් මේක තමයි පරිදේවය. ඒතර පරිදේවය කියන ස්වභාවය පිළිබඳ අවබෝධයක් තියෙන ශ්‍රාවකයා දැනගන්න ඕන මෙන්න මේ විදිහට. තව පැත්තකින් කොහොමද මේ පරිදේවය හඬීම වැළපීම කියන්නේ තමන් තුළ ප්‍රකට වන කායික ස්වභාවයක්. හඬනකොට කඳුළු වෙනවා, මූණ හැකිලිලා යනවා, බාහිර ස්වරූපේ විශාල වෙනස්කමක් ඇති වෙනවා. ඒතර මෙතන තේරුම් ගන්න පින්වත්නි, මේ නාම ධර්ම ඇසුරෙන් රූපයට කරපු බලපෑමක් මේක. මොකද්ද නාම ධර්මී? මේ දුක්ඛ වේදනාව. මේ දුක්ඛ වේදනාව කියන එක මේ තුල පහළ වුණේ මේ හැඬීම කියන එක ASCII පහළ වුණේ චිත්තජ රූපයක්. ඒක හොඳට තේරුම් ගන්න. මෙතන මේ පංචස්කන්ධ දුකමයි. ඒකනේ හකුළු වල බුදුරජාණන් සාන්තිපුරි කියන්නේ පංච උපාදානස්කන්ධ දුක කියලා. දැන් මේ පරිදේවය ASCII සිද්ධ වෙන්නේ පංච උපාදානස්කන්ධ දුකේ අත්දැකීම. කොහොමද පංච උපාදානස්කන්ධ දුක පරිදේවේ වෙන්නේ? දැන් මේ ඔක්කොම කියාගෙන ගිහින් භාගතුන් වහන්සේ මහණෙනි නුඹලාට මං අකුලලා කියන්නම් පංච උපාදානස්කන්ධ දුක කියනවා. දැන් මේ පරිදේවේ කියන්නේ පංච උපාදානස්කන්ධ දුකේ අත්දැකීම. හිත තුල මොකක් හරි ඇස කන නාසය දිව කය මනස තුලින් අත්දකින අත්දැකීමක් පදනම් කරගෙන පින්වත්නි ඒ අත්දැකින්නේ විඥානයේ පහළවීමත් එක්කනේ අභ්‍යන්තර ආයතනයත් බාහිර ආයතනත් විඥානයත් කියන තුනේ එකතුවන ස්පර්ශය. එතකොට විඥානයේ පහළවීම තිබුණාම එතන විඥානස්කන්ධයේ පහළවීම, ඒකට අනුව හඳුන ගන්නකොට සංඥාස්කන්ධයේ පහළවීම, ඊට අනුව දුක් වේදනාව හට ගන්නකොට වේදනාස්කන්ධයේ පහළවීම, ඊට අනුව නොයේක් ක්‍රෝධ සහගත සංකාර ධර්මයන් හිතට ගලලා මේ ඒ ඔසේ සංකාරයන්ගේ පහළවීම, ඊට අනුව රූපයට කරපු බලපෑම තමයි හැඬීම තුලින් ප්‍රකට වෙන්නේ. චිත්තජ රූපයක පහළවීම දුක් වේදනාවේ අතුරු ඵලය. දුක් වේදනාව පදනම් කරගෙන එයා තුළ පහළ වුණු චිත්තජ රූපයේ අතුරු ඵලය තමයි හැඬීම. මේ කියන්නේ මේ පරිදේවය කියලා කියන්නේ. එහෙමනම් මේ පරිදේවය කියන ASCII තියෙන්නේ පංචස්කන්ධ දුක නෙමෙයිද? පංචස්කන්ධ දුක. අන්න ඒකයි හකුළු වල කිව්වම පංච උපාදානස්කන්ධ දුකයි කියලා අපි කියන්නේ. වෙන මොකක්වත් නෙමෙයි. ඒකයි පංච උපාදානස්කන්ධ දුක කියලා කියන්නේ. ඊළඟට පින්වත්නි අපි බොහොම හොඳට තේරුම් ගන්න ඕන දෙයක් තමයි දැන් පරිදේවය ගැනයි අපි ඔය තේරුවේ. ඒතර පරිදේවය කියන්නේ අපි දැනගන්නවා හැඬීම. ඒ කියන්නේ හඬා වැළපෙන ස්වභාවය. නමුත් මේ හඬා වැළපෙන ස්වභාවයේ ASCII පරිදේවය ASCII අපි ගැඹුරින් තේරුම් ගන්න ඕන පරිදේවය දුකක් වෙන්නේ කොහොමද? මෙතන පංච උපාදානස්කන්ධේ පහළවීමක් තියෙන. ඇත්තට මේකට දුක්ඛ සත්‍ය තුලින්ම සත්‍ය අවබෝධයට ඊටාම ගැඹුරින් බැහැ ගන්න පුළුවන්. ඊටා ගැඹුරින් බර වෙච්ච ශ්‍රාවකෙක් අපට බිහි වෙනවා. ඒ බඳු ශ්‍රාවක භාවයක් අපට ගොඩ නැගෙනවා. එතකොට මේ දෙපැත්තෙම දුක්ඛ සත්‍ය කියලා කිව්වහම මේක දැන ගැනීම මත අවබෝධය කරා යනවා නම් මේ දැන ගැනීම විතරක් අවබෝධයට උදව්වක් නම් ඉතින් මේ වෙනකොට අපි ඔක්කොම රහත් වෙලා ඉන්න පාය. දහම් පාසල් ළමයි එහෙම අනිවාර්යෙන් අඩුම සෝවන්නත් වෙලා ඉන්න ඕන. හේතුව මේ අයට මේ දහම් පාසලේ මේ නිකන් හයේ පන්තියෙන් උඩට යනකොට මේවා මේ හැම පොතකම වගේ තියෙන වාක්‍ය. ඉතින් ඒ වුණාට අපිට එහෙම අවබෝධයක් කරා යන පාටක් අපිට පේන්නේ නැහැ නේ. එහෙමනම් අපිට තේරෙනවා අපේ අවබෝධයේ අඩුලුහුඩුකම් පවතිනවා කියලා අපිට තේරෙනවනේ. කොතන හරි සිදුරු ටිකක් තියෙනවා කියලා. අන්න ඒකයි අපි මෙතනදී තේරුම් ගන්න අවශ්‍ය වෙන්නේ. එතකොට හේතු සහිතව විමර්ශනය කරන කෙනෙකුට මේ දුක පිළිබඳ ඉතාම ගැඹුරින් තේරුම් ගැනීමේ කුසලතාවයක් තියෙන්නම ඕන. එතකොට මේ දුක්ඛ සත්‍ය පිළිබඳ අවබෝධ වුණාට පස්සේ දුක ඉදිරියේ හැඬීම් වැළපීම් සෝසුසුම් හෙලීම් නැති සැබෑ ආධ්‍යාත්මික ශ්‍රාවක භාවයක් එතන ගොඩ නැගිනවා. ඊළඟට පින්වත්නි භාග්‍යවතුන් වහන්සේ මතක් කරනවා ප්‍රිය ආයුෂ්මතුනි. මේ සාරිපුත්තයන් වහන්සේ මතක් කරනවා ප්‍රිය ආයුෂ්මතුනි මොකක්ද මේ දුක්ඛං කියලා කියන්නේ? දුක කියලා කියන්නේ මොකද්ද? ශෝක පරිදේව දුක්ඛ කියලා කියනවා නිතන. දැන් අපි දුක්ඛ සත්‍ය තෝරද්දී අපි කියනවනේ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ පරිදේව ළඟට දුක කියලා වචනයක් තියෙනවනේ. අන්න ඒකයි මෙතන තෝරන්නේ. කතමං චාවුසෝ දුක්ඛං යංකෝ ආවුසෝ කායිකං දුක්ඛං කායිකං අසාතං කාය සම්පස්සජන් දුක්ඛං අසාතං වේදිතං ඉදං උච්චතාවුසෝ දුක්ඛං.
ඉදං උච්චතාවසෝ දුක්ඛං. මොකක්ද මේ දුක කියලා කියන්නේ? ප්‍රිය ආයුෂ්මතුන් වහන්සේ යංකෝ ආවසෝ කායිකං දුක්ඛං කායිකං අසාතං කාය සම්පස්සජං දුක්ඛං අසාතං වේදිතං ඉදං උච්චතාවසෝ දුක්ඛං. කායිකව කිසිසේත්ම ඉවස ගන්න බැරි විදිහේ දුක් හට ගන්නවා. මේ කායිකව අමිහිරි වූ වේදනා හට ගන්නවා. කයේ ස්පර්ශයෙන් හට ගන්නා වූ ඒ දුක්ඛ අමිහිරි වේදනා ඇද්ද විඳවන ස්වභාවයක් ඇද්ද? ප්‍රිය ආයුෂ්මතුන් වහන්සේ මෙයයි කායික දුක. මෙතන කියන්නේ මොකක්ද එහෙමනම්? මෙතන කියන්නේ පින්වත්නි කායික දුක ගැන. මේ කියන්නේ කායික දුක. ඒ කියන්නේ සමහර කායික වේදනා තියෙනවා ඒවස ගන්නම බෑ. ඒ කියන්නේ ඒකෙන් තේරුම් ගන්න ඕන දෙයක් නම් මේ දුක සත්‍ය තේරුම් ගන්නකොට එකක් තේරුම් ගන්න ඕන දෙයක් තමයි මේ කය මගේ වසඟේ නෑ කියන එක. කය මට ඕන විදිහට පවත්වන්න බෑයි මම දුක වේදනාව පිළිකුල් කරන කෙනෙක්. මම දුකට කැමති නෑ. මම දුක පිළිකුල් කරගෙන ඉන්න කෙනෙක්. නමුත් මම දුක පිළිකුල් කරගෙන ඉන්නවා කියලා මං කරා දුක එන්නේ නැද්ද? මං කරා දුක එනවා. ඒතර මම දුක පිළිකුල් කරගෙන හිටියා කියලා දුක කියන එක මම කරා පැමිණෙමින් තියනවා නම් දුක නිරතුරුව මා කරා පැමිණෙන ස්වභාවයෙන් යුක්ත නම් එතකොට මේ දුක පිළිබඳ යථාර්ථ අවබෝධයේ පැත්තට නැමෙන යථාර්ථ අවබෝධයේ පැත්තට බර වෙන ශ්‍රාවකෙක් තේරුම් ගන්න ඕන දෙයක් තමයි පින්වත්නි මේ දුක කියලා කියන්නේ. කායිකව ඇති වෙන දුක කියලා කියන්නේ මගේ වසඟේ කය නැති බවට මට පහළ කරපු කමටහනක් කියන එක. කියන්නේ මම මෙච්චර කල් මේ කය මගේ වසඟේ පවත්වන්න පුළුවන්. මේක මට ඕන විදිහට නඩත්තු කරන්න පුළුවන් කී හිටියට මේ කියන්නේ මේ දුක දකින්නකොට සත්‍ය අවබෝධයේ පැත්තටමයි බර වෙන්නේ. අර අපි අර වෙන දකින්න වගේ දුක්ඛෝප නිසා සද්ධාම තමයි. දුක දකින්නකොට සද්ධාව පැත්තටමයි මේ ශ්‍රාවකයාගේ හිත බර වෙන්නේ. සද්ධාව පැත්තටමයි බර වෙන්නේ. එතකොට කායිකව කිසිසේත්ම ඉවස ගන්න බැරි දුකක් හට ගන්නවා නම් අමිහිරි වේදනාවක් හට ගන්නවා නම් කයේ ස්පර්ශයෙන් හට ගන්නා වූ යම් දුකක් තියෙනවා නම් අමිහිරි වේදනාවක් තියෙනවා නම් විඳවන ස්වභාවයක් තියෙනවා නම් මේක තමයි කායික දුක කියලා කියන්නේ. එහෙමනම් ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස දුක කියලා එතන කතා කරන්නේ මොකද්ද? කායික දුක. කායික දුක. එතකොට මේ කායික දුක කියන ස්වභාවය හේතු සහිතව ගොඩනැගෙන ආකාරය යා දැනගන්න ඕන. එතකොට මේ දුක හටගන්නේ මොකද්ද? කාය සම්පස්සයෙන්. කය ස්පර්ශය නිසායි මේ දුක හටගන්නේ. කය ස්පර්ශය නැත්තම් දැන් මේක මෙතන මේ කතාව තියෙනවානේ. දැන් හොඳට බලන්න කාය සම්පස්සජන් දුක්ඛං අසාතං වේදිත. කාය සම්පස්සේ තිබ්බොත් තමයි කායික දුක තියෙන්නේ. දැන් හිතන්න දන හිසේ අමාරුවක් තියෙනවා කියලා. දන හිසේ අමාරුවක් තියෙනකොට දන හිස පැත්තට කාය සම්පස්සේ ඇති පහළ වුණොත් කාය සම්පස්සේ කියන්නේ මොකද්ද? කායත් ඊට පස්සේ මේ දැන් කාය සම්පස්සේ කියන්නේ මොකද්ද? අපි කියන අභ්‍යන්තර ආයතනයත්. ඒ කියන්නේ අභ්‍යන්තර ඉන්ද්‍රිය ක්‍රියාකාරීත්වය කියන්නේ මොකද්ද? කාය. ඊට පස්සේ පොට්ටබ්බය පහසක් තියෙන්න ඕන. ඊට පස්සේ කාය විඥානයක් තියෙන්න ඕන. ඒ අනුව ගිය මනසිකාරයේ නිසා ඒ අනුව ගිය විඥානයකුත් තියෙන්න ඕන. එතකොට එතන කාය සම්පස්සේ තියෙනවා. එතකොට කාය සම්පස්සේ නිසා තමයි පින්වත්නි කායේ ස්පර්ශයෙන් දුක හටගන්නේ. නමුත් දුක විඳින්නේ කොහෙන්ද? දුක විඳීම සම්පූර්ණයෙන් මානසිකයි. නමුත් මේ කායේ සම්පස්යෙන් දුකක් හටගන්නවනේ. දැන් එතකොට කාය සම්පස්සේ නිරුද්ධ වෙනකොට දුක නිරුද්ධයිද නැද්ද? ඒකයි මේ දුක නිරුද්ධ කරන්න පුළුවන් කියන්නේ. කාය සම්පස්සේ නැති තැනක එතන කාය සම්පස්සේ නැති තැනක කායික වේදනාවක් දැනෙන්නෙත් නැහැ. ඒකයි කායික වේදනාවක් තියෙනකොට යාව සමහරට බරපතල කායේ කරන සැත්කමකදී යාව නිර්වින්දනය කරාට පස්සේ යාට කපලා කොටලා මේකේ වෙනත් කෑලි මේකට ඇමුණුවත් කිසි අවුලක් නැහැ. එහෙනම් මේ කාය සම්පස්සේ නිසා තමයි කායික දුක අපි අත්විඳින්නේ. මේ හේතුඵල සහිතව මේක ගැට ගැහිච්ච ආකෘතියක් දුක්ඛ සත්‍ය අවබෝධයේ පැත්තෙන් අපි තේරුම් ගන්න අවශ්‍යයි. දැන් කාය සම්පස්සේ තියාගෙන ඉඳලා එකපාරම ඔබ වෙනත් පැත්තකට ඔබේ මානසිකාරය ගියොත්
වෙන පැත්තකට ඔබේ මානසිකාරය ගියොත් ඇස හරහා හරි කන හරහා හරි නාසය හරහා දිව හරහා ගියොත් එහෙම ඒ වේදනාව තියෙන බව ඔබ දන්නෙත් නැහැ. සමහර විට ඔබ වෙන වැඩක් කර දැන් කෑම කකා ඉන්නකොට ඔබට මේ මතක නැහැ මේ කයේ වේදනාවක් තියෙනවා කියලා. ඒ නිසා ඔබ නමාගෙන මිදලා එකපාර දිගාරනකොට අර වේදනාව ඇති වෙනකොට ආයෙත් කාය සම්පස්සේට ගියාට පස්සේ තමයි ඔබ අනේ කකුල දිග ඇරුණා නේද කියලා ඔබට ආයෙ වේදනාව එන්නේ. දැන් අපි තුමු අතක් කැඩිලා කියලා එයා අත බැඳගෙන වෙලාගෙන එල්ලගෙන ඉන්නවා. එල්ලගෙන ඉඳි එයා බොහොම පරිස්සමින් කනවා. එතකොට එයාගේ ජීවහා විඥානේ පහළ වෙලා ජීවහා සම්පස්සේ තුලයි එයාගේ වාස දේශයේ තියෙන්නේ. ඒතර එයාට මතක නෑ දැන් මේ අතේ හිම් ප්‍රශ්නයක් තියෙනවා කියලා. එකපාරම චලනයත් එක්කම අර කයේ තියෙන අකර්මණ්‍ය භාවය නිසා, ඒ කියන්නේ විකෘති භාවය නිසා, දැන් ප්‍රകൃතිය නෙමෙයි කැඩිලානේ තියෙන්නේ. ඒ විකෘති භාවය නිසාම එයාගේ කය චලනයත් එක්කම වේදනාව එනකොට අන්න එතන කාය සම්පස්සේ පහළ වෙනවා. ඒතර මේ කාය සම්පස්සේ නිසා තමයි කායික වේදනා විඳින්නේ. ඒකයි මෙතන කියන්නේ කායිකං දුක්ඛං කායිකං අසාතං කාය සම්පස්සජං දුක්ඛං අසාතං වේදිතං. කාය සම්පස්සය තියෙන වෙලාවටයි කායික දුකත් විඳින්න වෙන්නේ. මනසින් තමයි විඳින්නේ. හැබැයි ඉතින් කාය සම්පස්සේ නැති තැනක වේදනාවක් නැහැ. වේදනාවක් නැහැ. ඒක හොඳටම තේරෙනවා. ඔබ හොඳට කල්පනා කරලා බලන්න. හොඳ ලොකු දරුණු වේදනාවක් තිබ්බහම ඒක නිර්වින්දනය කළාට පස්සේ එහෙමත් නැත්නම් නිින්ද යන්න බෙහෙත් දුන්නාට පස්සේ ආ කායික වේදනාව විඳින්නේ නැහැ. කායික වේදනාව විඳින්නේ නැහැ. ඇයි කාය සම්පස්සේ එතන නැහැ. එහෙනම් කාය සම්පස්සේ නිසා වේදනාව කායික වේදනාව ඇති වෙන බව දැන් හේතු සහිතව මේක තේරුම් ගත්තට පස්සේ දුක කියන එක අත්විඳින එක නිරායාසෙන් යාට අයින් කරලා දුකෙන් නිදහස් වෙච්ච සැබෑ ශ්‍රාවකෙක් විදිහට පෙනෙන්න පුළුවන්ද බැරිද? පුළුවන්. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ වදාරනවා කතමංචා මේ සාරිපුත්තයන් වහන්සේ මතක් කරනවා මම මේ භාග්‍යවතුන් වහන්සේ කියලා මට නිතර කියවෙන්නේ මේ භාග්‍යවතුන් වහන්සේ වදාළ මේක තමයි සාරිපුත්ත හරුත් වදාරන්නේ. නැතුව මේ සාරිපුත්ත හරුන්ගේ හිතේ උපන් එකක් නෙමෙයි. ඉතින් මේ අපේ මොකක්වත් එකක් නෙමෙයි මේක. තමන්ගේ එකක් වගේ මේක හුවා දක්ව ගන්න එපා. මේක භාග්‍යවතුන් වහන්සේගේ හද මණ්ඩලයේ උපන් ධර්මයයි මේ අපි මතු කරන්නේ. උන්වහන්සේගේ හිතේ තමයි මේ ධර්මිය උපන්නේ. උන්වහන්සේ පහළ නොවන්නට අපි මේ බඳු කතාවක් දන්නේ නැහැ. දුක හැදිවි දෙවියෝ කිය අපි තිඳී. නමුත් අපි කොච්චර වාසනාවන්තද අපි මේ යථාර්ථය දන්නවා. අපිට මේ යථාර්ථය පේනවා. අපිට මේ යථාර්ථය වැටහෙනවා. අවබෝධ කරගන්නයි තියෙන්නේ. Tamangeema ස්වකීය අවබෝධයක් බවට මේක පත් කරගන්නයි තියෙන්නේ. වෙන දෙයක් නැහැ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේගේ දේශනාව ඇසුරින් සාරිපුත්තයන් වහන්සේ මතක් කරනවා කතමංචාවුසෝ දෝමනස්සං. දෝමනස්සේ කියන්නේ මොකද්ද? දෝමනස්සේ කියලා කියන්නේ යංකෝ ආවුසෝ චේතසිකං දුක්ඛං චේතසිකං අසාතං මනෝ සම්පස්සජං දුක්ඛං අසාතං වේදිතං අයං ඉදං උච්චතාවුසෝ දෝමනස්සං. ඔන්න දෝමනස්සේ ගැන කියනවා. එතකොට අතන දුක කියලා කිව්වේ කායික දුක. මෙතන දෝමනස්සේ කියන්නේ මොකද්ද? දෝමනස්සේ කියලා කියන්නේ මානසික දුකටයි. දෝමනස් කියන්නේ මානසික දුකට. මානසික සතුටට සෝමනස කියලා කියන්නේ. මොකද්ද මේ මානසික කියන්නේ දෝමනස්සේ කියලා කියන්නේ? මානසිකව කිසිසේත්ම ඉවස ගන්න බැරි විදිහේ දුක් හට ගන්නවා. ඉවසන්න හරි අමාරුයි. චේතසිකං දුක්ඛං චේතසිකං අසාතං. අසාතයි ඉවස ගන්නටම අමාරු විදිහේ දුක්ඛයන් හට ගන්නවා. මානසිකව ඊටාම අමිහිරි වූ වේදනා හට ගන්නවා. කොහොමද හටගන්නේ? ඉබේම පහළ වෙනවද? වේදනාව කවුරු හරි ගෙනල්ලා මනසට දානවද? නෑ. කොහොමද හටගන්නේ? මනෝ සම්පස්සජං දුක්ඛං අසාතං වේදිතං. මානසික දුක හටගන්නේ මොකෙන්ද? මනෝ සම්පස්සයෙන්. මනසේ ස්පර්ශයෙන් හටගන්නේ අමිහිරි වේදනා. දැන් මනසේ ස්පර්ශය නැති වෙලාවට hina වෙලා ඉන්න පුළුවන්. මොන්න දුකක් තිබ්බත් ඒක ඒ වෙලාවේ පින්වත්නි මනෝ සම්පස්සේ නැත්තම් එයාට කිසි ගැටලුවක් නැහැ. ඒකයි අඬන මිනිස්සු අඬන ඉඳලා hina වෙන්නේ අනිත් පැත්තට. hina වෙලා ආය අඬන්නේ. අර දැන් අර මිනිස්සේ ආය hina වුණා. දැන් ආය අඬන. ඇයි? මනෝ සම්පස්සයෙන් තමයි මානසික දුක
හටගන්නේ. මනෝ සම්පස්සේ ඉතින් පැය 24 එක දිගට පවතින එකක් නෙමෙයි. සම්පස්සේ කියන්නේ හටගෙන නිරුද්ධ වෙලා යන එකක්. සම්පස්සේ කියන්නේ එක දිගට පවතින තත්වයක් නෙමෙයි. සම්පස්සේ කියන්නේ පින්වත්නි හටගත් තැනම එතනම නිරුද්ධ වෙලා යන ස්වභාවයක්. එතනම නිරුද්ධ වෙලා යන ස්වභාවයක්. එතකොට මානසික එතකොට මේ දැන් බලන්න දුක්ඛ තේරුම් ගන්නවා කියන මේ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස දුක්ඛ කියවම අපිට මේක දුක තේරුණා කියලා හිතා ගන්නවා. දැන් බලන්න එතකොට මෙතන කතා කරන්නේ පින්වත්නි දෝමනස්සං කියලා කියන්නේ මොකද්ද? මානසික දුක. එතකොට මානසික දුක කියන දැනගන්න ශ්‍රාවකයා ඒ දුක ඇති වෙන හේතුවක් දැනගන්න ඕනද නැද්ද? දැනගන්න ඕනේ. එතකොට මානසික දුක ඇති වෙන්නේ කොහොමද පින්වත්නි? මනෝ සම්පස්සජන් දුක්ඛං අසාතං වේද. මනෝ සම්පස්සේ තියෙන තාකල් දුක පවතිනවා. මනෝ සම්පස්සේ නැති තැනක මානසික දුක නිරුද්ධයි. එහෙනම් මේ දුක කියන එක හටගෙන නිරුද්ධ වී යන ස්වභාවයට අයිති දෙයක් කියලා දැනගන්නවා. අන්න මේ නිරෝධ වෙන தત્ත්වය දැනගත්තට පස්සේ එතන තමයි දුක්ඛ සත්‍ය අවබෝධයේ පැත්තට හිත නෑමින්නේ. එතකොට මානසිකව අමිහිරි වූ වේදනා හට ගන්නවද? මනසේ ස්පර්ශයෙන් ඒක හට ගන්න බවක් දැනගන්න ඕන. ඒක මෙතන පැහැදිලි වෙනවා මනෝ සම්පස්සජන් දුක්ඛං අසාතං වේදිතං කියලා. ඊට පස්සේ විඳවන ස්වභාවයක් ඇද්ද? ඒ විඳවන ස්වභාවය මානසික වශයෙන් ඇති වෙන හුදු නාම ධර්මයක් කියලා දැනගන්න ඕන. ඒකට අපි කියන්නේ දෝමනස්සය කියලා. දෝමනස්සය කියලා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව ඇසුරෙන් සාරිපුත්තයන් වහන්සේ මතක් කරනවා. කතමෝචාවුසෝ උපායාසේ මේ නිතරම ඇහෙන වචන. නමුත් අපි මේව අර්ථ දන්නේ නැහැ. උපායාසෝ යෝකෝ ආවුසෝ අඤ්ඤතරඤ්ඤ තරේන ව්‍යාසනේන සමන්නාගතස්ස අඤ්ඤතරඤ්ඤ තරේන දුක්ඛ ධම්මේන පුට්ටස්ස ආයාසෝ උපායාසෝ ආයාසි තත්තං උපායාසි තත්තං අයං උච්චතාවසෝ උපායාසෝ. ඔන්න සාරිපුත්තයන් වහන්සේ පැහැදිලි කරපු විදිහ. ප්‍රිය ආයුෂ්මතුනි උපායාසය කියන්නේ මොකක්ද? උපායාසය කියන්නේ මොකක්ද? උපායාසය කියන්නේ සුසුම් හෙලනවා කියලා කියන්නේ. සුසුම් හෙලනවා කියලා කියන්නේ දුක් පීඩා ගැන හිතමින් සුසුම් හෙලහෙලා ඉන්නවා. සුසුම් හෙලනවා. දිග හුස්මක් අරගෙන ඒක බොහෝම සෝචනීය ආකාරයෙන් හෙලනවා. එතකොට සෝසුසුම ඇස්සෙත් යම් කිසි චිත්තජ රූපවල පහළවීමක් තමයි තියෙන්නේ. ප්‍රිය ආයුෂ්මතුන් උන්වහන්සේ මතක කරන යෝකෝ ආවුසෝ අඤ්ඤතරඤ්ඤ තරේන ව්‍යාසනේන සමන්නාගතස් අඤ්ඤතරඤ්ඤ තරේන දුක්ඛ ධම්මේන පුට්ටස්සායාසෝ උපායාසෝ ආයාසි තත්තං උපායාසි තත්තං අයං උච්චතාවුසෝ උපායාසෝ. ප්‍රිය ආයුෂ්මතුනි විවිධාකාර විපත්වලදී ඕනෑම විපතකදී පීඩා විඳින කෙනෙක් තුළ ඒ විපත නිසා ඉවසා ගන්නට බැරුව දුකකින් වේදනාවකින් විඳින කෙනෙක් තුළ ඇතිවෙනා වූ යම් වෙහසක් ඇද්ද? එයා ඒ දුක් වේදනාවේ විඩාවයි ආයේ පිට කරන්නේ. ඒ ගැන හිතා යම් සුසුම් හෙලීමක් ඇද්ද? මහත් වෙහෙසටපත් වෙලා. ඒකයි දිග හුස්මක් හෙලන්නේ මානසිකව මහත් වෙහෙසකටපත් වෙලා. ඒ ගැන සිතා සුසුම් හෙලන ස්වභාවයක් ඇද්ද? මේ දුක් පීඩා ගැන හිත සුසුම් හෙලනවා කියන්නේ මෙන්න මේකයි. ඒක හිතේ ඇතිවෙච්ච හුදු නාම ධර්මයක් නිසා ඇතිවෙච්ච චිත්තජ රූපයක පහළවීමක් කියලා අපි දැනගන්න ඕන. ඒක ඊටාම ගැඹුරින් මේ ඇස්සේ හැම තැනම සිද්ධ වෙන්නේ පංච උපාදානස්කන්ධයක පහළවීම නිසා නෙමෙයිද? දුක්ඛ වේදනාව මනෝ සම්පස්සේ නිසා හරි මොකක් හරි නිසා ඇති වෙච්ච කල්පනා කර සුසුම් හෙලනවා කියමුකෝ. මනෝ සම්පස්සේ ඇති වෙනකොට මනෝ විඥානයේ පාලවල ඊට අනුව පින්වත්නි අඳුනාගෙන මේ ඇති වෙච්ච සංසිද්ධිය මොකක්ද කියලා අඳුනාගෙන ධම්ම සංඥා පහළ වෙලා සංඥා ස්කන්ධය පහළ ඊට අනුව දුක් වේදනාව ඇති වෙලා වේදනා ස්කන්ධය පහළ වෙලා ඊට අනුව සිතුවිලි ජනිත වෙලා සංකාර ස්කන්ධයක පහළ ඊට අනුව පහළ චිත්තජ රූපේ තමයි සෝසුසුම. එහෙනම් මෙතන වුණේ මොකද්ද? ඉතින් බලන්න එතකොට කොච්චර ලස්සනයිද මහණෙනි දුක ගැන නුඹලාට මං හකුලුවා කියන්න කියලා අන්තිමට පංච උපාදානස්කන්ධ දුක කියලා කියපු එක කොච්චර ගැළපිලා යනවද? මේක ගොඩාක් දිනෙකට තේරෙන්නේ නැහැ. ගොඩාක් දිනෙක මේ කතාව දන්නේත් නැහැ. තේරුම් අරගෙනත් නැහැ. ඊළඟට භාගතුන් වහන්සේ වදාරනවා බුද්ධ දේශනාවේ පැහැදිලි වෙනවා. සාරිපුත්තයන් වහන්සේ විසින් ඉස්මතු කරලා පෙන්නලා දෙනවා. මොකක්ද? කතමංචාවුසෝ යම්පිච්චන්න ලබති තම්පි දුක. මොකක්ද යමක් ප්‍රාර්ථනා කරන එකේ නොලැබීමේ දුක කියලා කියන්නේ. ජාති ධම්මානං ආවුසෝ සත්තානං ඒවං ඉච්ඡා උප්පජ්ජති. අහෝවත මයාන ජාති ධම්මං අස්සාම
නචවත නෝ ජාති ආගච්ඡෙයාති නකෝ පනේතං ඉච්ඡාය පත්තබ්බං මේ විදියට කියාගෙන යන බොහොම දිග වාක්‍යයක් තියෙන නිසා මම විස්තර කරන්න මෙතන යන්නේ නැහැ අපිට මේ දේශනාවට අදාළ කාලේ යන නිසා. මොකක්ද පින්වත්නි මෙතන මේ පැහැදිලි කරන පැහැදිලි කිරීම. ප්‍රිය ආයුෂ්මතුනි කැමැති දේ යම් පිච්ඡන්න ලබති තම්පි දුකං කැමැති වූ යමක් නොලැබීමේ දුක කියන්නේ මොකක්ද? ඒක බොහොම පැහැදිලිව සාරිපුත්තයන් වහන්සේ තේරුම් කරනවා. ඉපදීමෙන් උරුම කරගත් සත්‍යයට සම්පූර්ණයෙන්ම මෙවැනි දෙයක් මට ලැබීමට ආසාවක් ඇති වෙනවා නම් හොඳයි. අනේ ඒකාන්තයෙන්ම අපිට මේ වගේ දෙයක් උරුම වෙලා උරුම වෙන්නේ නැත්නම් ඒකාන්තයෙන්ම අපිට මේ වගේ දෙයක් ලැබෙනවා නම් කොයිතරම් අගේද කිය පින්වත්නි ප්‍රාර්ථනා කර කර ඉන්නවා. හැබැයි ඒවා ලැබිලා නැහැ. මේක තමයි නොලැබීමේ දුක. නොලැබීමේ දුක. එතකොට පින්වත්නි වයසට යෑම අපි උරුම කරගෙන දින්නේ නැද්ද? උරුම කරගෙන ඉන්නේ. ඒතර වයසට යෑම උරුම කරගෙන ඉන්න අපි ලෝකේ ප්‍රාර්ථනා කර කර ඉන්නවා. ඒකාන්තයෙන් අපිට මේ වගේ දේවල් ලැබෙනවා නම් හොඳයි. ජරාවටපත් වෙන්නේ නැත්නම් හොඳයි කිය අපි මේ ජීවිතය තුළ නොයෙක් දේවල් ප්‍රාර්ථනා කර කර ඉන්නවා. නමුත් ජරාවටපත් වෙනවද නැද්ද? ජරාවටපත් වෙනවා. ලෙඩ දුක් අපි උරුම කරගෙන ඉන්නේ ස්වභාවයෙන්ම. එතකොට අපි අනේ ඒකාන්තයෙන් අපට ලෙඩ දුක් උරුම වෙන්නේ නැත්තම් හොඳයි. එතකොට මෙතන දැන් අපි පැහැදිලි කරනවා දැන් මේක තව තේරුම් ගත්තාම හරි ලෙඩ දුක් ලැබෙන ලෝකයක ලෙඩ දුක් සහිත ජීවිතයක අපි ලෙඩ දුක් නොලැබෙනවා නම් හොඳයි කියලා ඒක ප්‍රාර්ථනා කර කර ඉන්නවා. ඒ ලෙඩ දුක් ලෙඩ වෙන්නේ නැත්තම් කොයිතරම් අගේද කියලා ප්‍රාර්ථනා කර කර ඉන්නවා. නමුත් ඒක ප්‍රාර්ථනා කරපු ඵලියට උදා වෙන තත්ත්වයක් නෙමෙයි. නම් ලෙඩ වෙනවා. අන්න ලෙඩ වීමේ දුක ඉදිරියේ දුකටපත් වෙනවා. ඒ වගේම මරණීය උරුම කරගත්ත සත්‍ය කොටාසයක් තමයි අපි මෙබඳු ආසාවන් අපිට තියෙනවා. අනේ ඒකාන්තයෙන් අපිට මරණීය ලැබෙන්නේ නැත්තම් මැරෙන්නේ නැත්තම් මොනතරම් අගේද කොච්චර හොඳයිද මරණීය කරා Tamanපත් වෙන්නේ නැත්තම් මොනතරම් වටිනවද කීක හිටියට එහෙම වෙන්නේ අපිට අපේ මරණය කියන එක මරණ දුක කියන එක අපිට ලැබෙනවා. මේ ජීවිතයේ ශෝක වැළපීම් සෝසුසුම් හෙලීම් සහිත ජීවිතයක් අපි ගෙවන්නේ. එබඳු ජීවිතයක් අනේ ඒකාන්තයෙන් අපිට ශෝක වැළපීම් දුක් දුම්නස් නොලැබෙනවා නම් සෝසුසුම් හෙලීම් ලැබෙන්නේ නැත්නම් කොච්චර හොඳයිද කී හිටියට අපි එහෙම ප්‍රාර්ථනා කරාට ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒවා අපි කරාම එනවා. මෙන්න මේක තමයි පින්වත්නි නොලැබීමේ දුක. එහෙනම් නොලැබීමේ දුක කියලා කියන්නේ අපි මෙච්චර කල් අහගෙන හිටිය එක නෙමෙයි පින්වත්නි. කතමංචාවසෝ යම් පිච්ඡන්න ලබති තම්පි දුක්ඛං යමක් ප්‍රාර්ථනා කරන්න දෙක නොලැබීමේ දුක කියලා කිව්වේ Tamanගේ ලෝකයේ ඇතුලේ මොකක්ද මේ gedara නැති වෙන එක, ඉඩම නැති වෙන එක, කුඹුර නැති වෙන එක, කාර්යක ප්‍රාර්ථනා කරලා ලැබෙන ඒක අවිඥානිකව මුහුණ දෙන අත්දැකීම් පරාසයක්නේ. නමුත් ඊට වඩා මිනිස්සු ප්‍රාර්ථනා කරන්නේ මේ ජීවිතය තුලදීම පින්වත්නි වයසට යෑම, ලෙඩවීම, ජාතිය, මරණය, ශෝක වැළපීම්, සෝසුසුම් හෙලීම් මේවයින් තොර වූ ජීවිතයක්. නමුත් අපට ඒ බඳු ජීවිතයක් ලැබෙන්නේ නැහැ. අන්න ඒ දුක ගැනයි මෙතන කියන්නේ. ඒක ඊටාම හොඳින් අපි පින්වත්නි තේරුම් ගන්න අවශ්‍යයි. ඒතකොට මේක තමයි දුක. හැබැයි අපිට කෙටියෙන් බැලුවහම අපට තේරෙනවා මෙතන මේ දුක කියලා පවතින්නේ පංච උපාදානස්කන්ධ දුක බව. එතකොට අවසාන වාක්‍යයේ තියෙනවා පංච උපාදානස්කන්ධ දුක පිළිබඳ. ඒ නිසා මේ පංච උපාදානස්කන්ධ දුක සහිතව සත්‍ය විභංග සූත්‍රයේ අවසාන පර්යාය අපි ඊළඟ දේශනාවේදී සිද්ධ කරනවා. ඔබ හැම දිනාටම අපි මේ දුක්ඛ ආර්ය සත්‍ය පිළිබඳව ඊටාම පළල් අදහසක් අද සත්‍ය විභංග සූත්‍රය ඇසුරෙන් ගත්තේ. එතකොට ඒ තැනදී දුක සමුදය වෙන හේතුවත් අපි දකිමින් තමයි දුක්ඛ සත්‍ය අවබෝධ කරන්න ඕනේ. නැත්නම් අවබෝධය කරා යන්න බෑ. ඒ බඳු අවබෝධයක් පිණිස ඔබ හැම දිනාටම මේ උතුම් බුද්ධ දේශනාව උපකාර වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. මේකමයි අවබෝධ කරන්න තියෙන්නේ. මේකමයි දුක්ඛ සත්‍යයේ අවබෝධය කියලා කියන්නේ. හැබැයි දුක්ඛ සත්‍යයේ අවසාන මාත්‍රාව ඉතා වැදගත් දෙයක්. මොකද දුක්ඛ සත්‍ය අන්තිම එක තමයි මහණෙනි සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක. සංක්ෂිප්තෝ පංච උපාදානස්කන්ධේ දුකක් වෙන්නේ කොහොමද කියන එක අපි ඊළඟ දේශනාවේදී කතා කරනවා. ඔබ හැම දිනාටම ජීවිතාවබෝධය, ධර්මාවබෝධය පිණිස මේ කුසලානිසංසයන් හේතු වාසනා වේවා.